අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ would කියන පදය ඉංග්‍රීසි භාෂාව තුළ කොහොමද භාවිතා වෙන්නේ කියලා. ඇත්තටම මේ would කියන පදය will කියන පදේ අතීතය කියලා සමහරු හඳුන්වනවා. මේ පදය භාවිතය ගැන නිසි පැහැදිලි කිරීමක් තේරෙන සිංහලෙන් කියලා දෙන්නයි මේ හදන්නේ. මේ පදේ යොදා ගන්න අවස්ථා ගණනාවක්ම ඉංග්‍රීසි භාෂාව තුළ තියෙනවා. ඒ වගේම මේ පදයට තනි සිංහල තේරුමක් නැහැ. ඒ නිසායි මේ පදය ගොඩක් අයට පාවිච්චි කරන්න බැරි. හරි, මේ බලන්නකෝ. can ඒ කියන්නේ පුළුවන්. dog ඒ කියන්නේ බල්ලා. go ඒ කියන්නේ යනවා. නමුත් would මේ පදයේ තේරුම එය යෙදෙන විදිය ඔස්සේ තමයි මතුවෙන්නේ. මම මේ සිංහල තේරුම් මේ විදියට දෙන්නේ කතා කරද්දි ප්‍රායෝගිකව යෙදෙන අර්ථය මත පදනම්ම. දැන් අපි බලමු would යෙදෙන අවස්ථා ටික. අපි කාට හරි මොනවා හරි දෙන්න සීලාචාර විදියට අහද්දි would පාවිච්චි කරනවා. මෙහෙම හිතන්නකෝ. ඔන්න ඔයාගේ ගෙදරට අවුරුද්දට ළමයෙක් එනවා. ඔයා කේක් කකා ඉදි තමයි මේ දරුවා එන්නේ. අනේ පව්. ඉතින් ඔයා අහනවා මෙන්න මෙහෙම. ඔයාට කේක් කෑල්ලක් ඕනද? ඔයාට කේක් කෑල්ලක් දෙන්නද? ඉතින් මෙන්න මේ අදහස අපි ඉංග්‍රීසියෙන් ප්‍රකාශ කරනකොට අපි මෙන්න මේ විදිහට තමයි මේක ප්‍රකාශ කරන්න ඕන. Would you like a piece of cake? Do you want a piece of cake කියලා ඇහුවොත් ඒක නිකන් එච්චර මිත්‍රශීලී හෝ විනීත නැහැ. ඒ විදිහට අහන එක. ඒකයි මේ වගේ දෙයක් අහන්න would කියන එක යොදාගන්නේ. මොන හරි දෙයක් සීලාචාර විදියට කෙනෙක්ගෙන් ඉල්ලද්දි would දාලා ඉල්ලුවොත් ඒක හරිම ලස්සනයි. බඩගිනිලා සැලඩ් කඩේකට ගිහින් ඔයා ඒ කඩේ ඇන්ටිගෙන් සැලඩ් එකක් ඉල්ලද්දි විනීත විදියට මෙහෙම ඉල්ලන එක තමයි හොඳ. කරුණා කරලා මට සැලඩ් එකක් දෙන්නකෝ. I would like some salad please. අනේ මට තේ එකක් දෙන්නකෝ. I would like a cup of tea. මේකේ තේරුම පේන්නේ නිකන් මම තේ එකකට කැමතියි වගේ තමා. ඒත් තේ කඩේ වේටර් අයියට would දාලා තේ එකක් විනීත විදියට අර විදියට ඉල්ලන්න පුළුවන්. මේ ගැන තව කිව්වොත් මෙහෙමයි. would rather. would rather කියලා යොදලා Taman තව දෙයකට වඩා වැඩියෙන් වෙන මොනවට හරි දෙයකට කැමති නම් අන්න ඒ වගේ ඒවා කියන්නත් මේක යොදා ගන්නවා. අපි උදාහරණයක් බලමු. මට තේ එකකට වඩා කෝපි එකක් තිබ්බනම් වැඩිය හොඳයි. මේ වාක්‍ය කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? මෙන්න මෙහෙමයි. I would rather have a cup of coffee than tea. I would rather have a cup of coffee than tea. ටීවී එක බලනවට වඩා මං කැමති මොනවා හරි පොත් ටිකක් කියවන්න. අපි බලමු මේක කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා. I would rather read some books than watch TV. I would rather read some books than watch TV. මං හවස් කාලෙට කිරි බොන්න කැමති තේ වලට වඩා I would drink milk than tea in the evenings. I would drink milk than tea in the evenings. මේකම ඇමරිකානුවෝ කියනවා would sooner කියලා. ඒත් ගොඩක් ජනප්‍රිය රටාවක් තමයි would rather කියන එක. ඉස්සර Tamanට තිබ්බ පුරුද්දක් ගැන කියද්දී would යොදා ගන්නත් පුළුවන්. ඔහු පුංචි කාලේ හොඳට පීනන්න පුළුවන්. He would swim well when he was a child. He would swim well when he was a child. ඔහු පුංචි කාලේ හොඳට පීනන්න පුළුවන්. He would swim well when he was a child. මම විශ්වවිද්‍යාලයේ ඉන්න කාලේ මම හොඳට කියවනවා. අපි බලමු මේ වගේ වාක්‍යයක් කොහොමද කියන්නේ කියලා. I would read a lot in my university days. I would read a lot in my university days. ඉතින් would කියන පදේ එක්තරා කොටසක් මෙන්න මේ විදිහට අපි විස්තර කරලා කියා දුන්නා. would කියන පදේ තවම ඉවර නෑ. තව මේකේ කොටස් කීපයක්ම තියෙනවා. තව ඉස්සරහට අපි මේ ගැන වැඩිපුර ඉගෙන ගමු. මේ වීඩියෝ එකෙන් ඔයාලත් මොනවද ඉගෙන ගත්තා නම් අනිත් අයටත් බලන්න ෂෙයා කරන්න. මතක ඇතුව අපේ channel එක subscribe කරන්න.
එතකොට අපි අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මේ වගේ ඉංග්‍රීසි භාෂාව පිළිබඳව ඔයාලා දන්න සහ නොදන්න අලුත් දේවල්, පැටර්න්, ඒ වගේම අලුත් වචන ඉගෙන ගන්න අපේ මේ channel එකේ අපි දාන වීඩියෝස් ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා.